තුන්ගිරියව් ක්‍රීඩකයෙක්ට අවශ්‍යම කරන කාරණාවක් තමයි පන්දු රැකීම කියන්නේ. යනු අපි මුල් පෙළේදී ඉගෙන ගත්තා මලින්ද මේ යාර පාලවේ සීමාව ඇතුළත කොහොමද පන්දුව රැකගන්නේ කියලා. ඒකදී අපි ආයිත් වතාවක් මතක් කරොත් බේසික් එක කොයි වගේද කියලා. ඔව්. ඊටාමත්ම වැදගත් දෙයක් තමයි ඔබ මුලින්ම ක්‍රිකට් ක්‍රීඩාවට එකතු වෙද්දී ඔබ කිව්වා වගේ තුන්වෙනි ක්‍රීඩකයෙක් වෙන්නට ඕනනේ. පිටිකරණය, පන්දු යැවීම ඒ වගේම සමානව තියෙන්නට ඕනේ පන්දු රැකීම. අද පන්දු රැකීම නැත්නම් ෆීල්ඩින් හොඳ නැත්නම් බොහෝ වෙලාවට ඔබට කණ්ඩායමට එන්න අවස්ථාවක් නැහැ. ඔබ මේ දවස්වල දැක්කනම් IPL තරඟාවලිය එහෙමත් නැත්නම් මේ දිනවල ලෝකයේ එක් දින තරඟ 20 තරඟවල පන්දු රැකීම ඉතාමත්ම ඉහළ මට්ටමක තියෙනවා. ඒ නිසා අපි ඔබට පළවෙනි වැඩසටහනේදී කියලා දුන්නා මේ යාර 15 කියන්නේ පිටිකරුවෙක්ට ඉතාමත්ම ළඟින් උඩ පන්දුවක් රැක ගැනීමට ඉන්න ස්ථානයක්. අපි හඳුන්වන්න පුළුවන් ෂෝට් එක්ස්ට්‍රා කවර්, ෂෝට් මිඩ් විකට්, කවර් පොයින්ට්, ගලි මෙන්න මේ වගේ ස්ථානවල තමයි සාමාන්‍යයෙන් යාර 15 ඔබ උඩ පන්දුවක් රැක ගැනීම සඳහා ඉන්නේ. ඉතින් එහිදී හැම වෙලාවම අපි ඔබට පෙන්වුවා මුල්ම වැඩසටහනේදීත් මේ සමානව කකුල් දෙකේම අපේ පාදය ඉතාමත්ම සමබරව තියෙනට ඕන. එහිදී අපේ බර එම කියන මේ weight එක බැලන්ස් වෙන්න ඕන. අපි එක පැත්තකට බර වැඩියෙන් තිබුණොත් සමහරලාට අපි පන්දු වෙන පැත්තට නෙවෙයි අපි යන්නේ. ඉතින් ඒ නිසා අපේ බැලන්ස් එක තියෙන්න තරම් අපිට ලේසි වෙනවා පන්දුවට යන්න. ඉතින් ඒ නිසා එහිදී අපි කියනවා ඔබගේ කකුල් දෙකේ බර තියෙන්නට ඕනේ. balls of your feet. ඒක ඉතාමත්ම වැදගත්. මෙහිදී අපි මේ කකුල් දෙක හරියාකාර පොළවට තිබ්බට මේකේ බර විලුඹ පැත්තට තිබුණොත් අපේ ඇඟ හැම වෙලාවෙම යන්නේ පිටිපස්සට. ඉතින් ඒක තරම් හොඳ දෙයක් නෙවෙයි පන්දු රැකීමේදී. අපි ඉන්නට ඕනේ ඉස්සරහට. ඒ වගේම එක පැත්තකට වැටුනොත් අනිත් පැත්තට වැටුනොත් අපිට හරියාකාරව පන්දු රැක ගන්නට බෑ. ඉතින් මේ බේසික් එක තමයි හරිම වැදගත් වෙන්නේ. අපි බලන් ඉන්න ඕනේ හැම වෙලාවෙම පිටිකරුවාගේ පිත්ත, ඒ වගේම ඔහුගේ පාදයන් කොයි පැත්තටද යන්නේ, පන්දුව මොන වෙලාවෙ මග ළඟට එන්න පුළුවන්ද, සමහරලාට හිසට ඉහළින් යන්න පුළුවන්, වම දකුණ මේ ඔක්කොම දේවල් වලට යන්න පුළුවන් වෙන්නේ ඔබ සමබරව පන්දු රැකීමේදී හිටියොත්. ඒ තමයි අර මුල් වැඩසටහනේ ඔබ සඳහන් කරේ බේසික් එක. දැන් සාමාන්‍යයෙන් ওই බේසික් එක වර්තමානයේ වෙනකොට භාවිතා කරන නැත්නම් ඒ කාලිනම ක්‍රිකට් මේ අපේ ඉතිහාසය තුළ භාවිතා කරන ක්‍රීඩකයන් කීප දෙනෙක් ගැන මතක් කරොත් මලින්දයි. විශේෂයෙන් අපි ලංකාවේ ක්‍රීඩකයෝ කීප දෙනෙක් කතා කරොත් රොෂාන් මහනාම්, ඒ වගේම රුවන් කල්පගේ, උපුල් චන්දන, මුත්තය මුල්ලදර මේ ක්‍රීඩකයන් එන්න මම අර පළවෙනිටම කියපු ක්‍රීඩකයන් තුන් දෙනාම හැම වෙලාවම මේ යාරතේ එහෙම නැත්නම් යාර 15 වගේ ඉඳන් ඉතාමත්ම හොඳින් උඩ පන්දු රැකගත්තු ක්‍රීඩකයන්. එහිදී මේ ක්‍රීඩකයන්ගේ තියෙන විශේෂත්වය තමයි අපි කියනවා අර සැහැල්ලුවෙන් ඉන්නට ඕනේ. ප්‍රෙෂර් එකක් ඇඟට දාගන්න බෑ. පන්දුව මගේ ළඟට එනවා. මං ඉන්නේ පන්දුවක් රැකගන්න. අන්න ඒක තමයි හොඳම පන්දු රකින්නෙක් ගාව තියෙන්න ඕනේ. මොකද බොහෝ දෙනා පන්දුව එනවා කියලා බයෙන් හිටියොත් හරි අමාරුයි උඩ පන්දුවක් රැකගන්න. ඉතින් මේ යාර 15 කියන තැන දන්නවා ඇති ඉක්මනට පන්දුව පිත්තේ වැදුණු සැනින්ම මේ පන්දු රකින්නන්ගේ අතට එනවා. ඉතින් එතකොට සූදානම් වෙලා ඉන්නට ඕනේ. බැලන්ස් එක තියෙන්න ඕන. ඒ වගේම හරි බේසික් එක තියෙන්න ඕන. ඉතින් එහෙම වුණොත් තමයි මේ අපේ ලංකාවේ ක්‍රීඩකයන් කීප දෙනෙක් ගැන අපි කතා කරේ. ඔබ දකින්න ඇති මේ දිනවල පැවැත්වෙච්ච අර IPL තරඟාවලියේදීත් තාමත්ම හොඳ උඩපන්දු රසක් රැක ගන්නවා. ඒදී ඒ ක්‍රීඩකයන් භාවිතා කරන බේසික් එක අරන් බැලුවොත් හරිම සරලයි. නමුත් ඔවුන් ඉන්නේ ඔබ දකින්න සාමාන්‍ය විරාට් කෝලි වගේ ක්‍රීඩකයෙක් ගත්තොත් S2 හරිම ඌමනාවෙන් බලන් ඉන්නවා උඩ පන්දුවක් තමන් වෙතට එනකම්. එතකොට දැන් ඔතනදී මේ අර අපි කියන පළවෙනි බැලන්ස් එක ගන්නේ නැතුව මලින්ද අයියේ කෙනෙක්ට කියන්න පුළුවන් මේ වම් පැත්තෙන් එන හරි දකුණු පැත්තෙන් එන හරි පන්දුවක් රැකගනිද්දී ඒ පැත්තට එකපාරට පයින්න පුළුවන්. ඒක ඊට වඩා ලේසියිනේ කියලා කෙනෙක්ට. ඔව් යාර ප්‍රශ්න ගන්න පුළුවන්. ඔව් යාර 15 සීමාව කියන්නේ මම ඔබට කලින් කිව්වා වගේ තාමත්ම පිත්තට හරිම ළඟයි. ඉතින් ඒ නිසා අපි මුලින් ලෑස්ති වෙලා හිටියොත් එක පාදයක් ඉස්සරහට තියලා එහෙම නැත්නම් දකුණු පාදය ඉස්සරහට තියලා එතනදි වෙන්නේ අපේ ශරීරයේ තියෙන weight එක බැලන්ස් එක එක් පැත්තකට යනවා. එතකොට පන්දුව තමන්ගේ වම් අත පැත්තට ආවොත් අපිට හරි අමාරුයි. එහෙම නැත්නම් වෙලා යනවා. හැරෙන්නත් කලින් පන්දුව යනවා. ඉතින් මේ වගේ මේ කාලේ අන්තර්ජාතික ක්‍රීඩකයන් තාමත්ම වේගයෙන් පහරවල් එල්ල කරනවා. ඉතින් මේක වේගයට වඩා බැලන්ස් එක ස්ථාවරව ඔබ ඉන්න ඕනේ වැටෙන්නේ නැතුව. ඒක පුංචි කාලේ ඉඳලා අපිට හදාගන්න පුළුවන් හරි බේසික් එකත් එක්ක හිටියොත්. මොකද අද අන්තර්ජාතික තලයේ හිටපු හොඳම ක්‍රීඩකෙක් තමයි ජොන් ටිරෝඩ්ස්. ඔහුව
අපි ඔබට පෙන්වන්න සූදානමිනුත් ඉන්නවා අද දිනේදී ඔහු කොහොමද පන්දු රකින්නේ කියලා. අපි ඔබට කියලා දුන්න සරලම විදිය පළවෙනි දිනේ කොහොමද ඔබ පළවෙනියෙන්ම තමන්ගේ කකුල් දෙක තියන්නට ඕනේ. අපි කියන වෝක් අප් කරන්න ඕනේ. නමුත් මේ යාර 15 දී වෝක් අප් කරන්න තැනක් නැහැ. අපි ඉන්න ඕන උඩ පන්දුවක් රකින්න අවස්ථාව. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙක් කොහොමද උඩ පන්දු ලබා ගන්නෙ? ඔහු ඉන්නේ කොයිතරම් සූදානමකින්ද? මේ හැම දෙයක්ම ඉතාමත්ම සරලව අපිට පෙන්වලා දෙන්න පුළුවන්. එතකොට දැන් මේ මලින්දයේ තවත් අවස්ථාවක් තියෙනවා උඩින් අපිට වඩා උඩින් පන්දුව පතිත වෙද්දී ඔය යාර 15 දී අපි පළවෙනි පියවර ගන්න එක ගොඩක් වාසිදායකයි පහසුයි කියලා ගොඩක් අය අහලා තියෙනවා. ඔව් ඔබට අපි කිව්වා මුලින්ම පන්දු රකින්න ඉන්නේ හැම වෙලාවම කැචිං පොසිෂන් එක. ඉතින් එහිදී ඔහුට පුළුවන් වෙන්න ඕන හැම පැත්තටම යන්න. හැම පැත්තටම යන්න. ඔබ කිව්වා වගේ උඩින් පන්දුවක් යනවා නම් ඒ වගේම බිමින් යනවා නම් මේ හැම තැනටම එහෙට මෙහෙට යන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ ඔබ අර හරියාකාරව Tamanගේ කකුල් දෙක හරි බැලන්ස් එකක් ඇත්තුව හිටියොත් විතරයි. ඉතින් ඒ නිසා උඩ පන්දුවක් උඩින් යද්දි සාමාන්‍යයෙන් ඒක පහසු නෑ. මොකද හැම කෙනාම හිතන් ඉන්නවා අපි මේ ලෙවල් එකේ ඉන්නකොට උඩට යන්න අමාරු කියලා. නමුත් ඔබ පල්ලෙහා ඉන්න තරමට ඔබට උඩට යන්න ලේසි. බොහෝ දෙනා හිතන් ඉන්න දෙයක් තමයි අපි හිටගෙන හිටියොත් ඒක පහසු වෙයි කියලා. නමුත් අපි කොතරම් හිටන් හිටියට ඒක පහසුවෙන් අපිට එතනින් එහාට යන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද පුළුවන් තරම් පොළව මට්ටමත් එක්ක අපි සම්බන්ධ වෙලා ඉන්න තරමට අපිට පුළුවන් ඉහළට යන්න. අපිට තව ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා මලින්දේ ඔය ගන්නේ ජම්ප් එකක්ද කියලා. ඇත්තට මේ ජම්ප් එකක්ද මලින්දේ? ඔව් අපි දකිලා තියෙන සාමාන්‍යයෙන් හිසට ඉහළින් පන්දුව යනකොට ඔබගේ මේ කකුල් දෙක දැන් තියෙන්නේ පොළොවේ. ඉතින් එතකොට සමහරවිට බොහෝ ක්‍රීඩකයන්ට පුළුවන් මේ පාදය බිමට තියලා එතනින් එහාට ඉස්සෙන්න. ඉතින් ඔබ සමහරවිට දැකලා ඇති අපි හයි ජම්ප් එකක් ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ඔහු පනින්නේ Tamanගේ පාදය බිමට තියලා. ඉතින් මේ හැම එකක්ම ක්‍රීඩාවටත් සම්බන්ධයි. ඔබ පාදය තිබ්බම ඔබට පුළුවන් එතනින් මදක් ඉහළට යන්න. ඉතින් ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩාවේදී මේ ක්‍රීඩකයන්ට පුළුවන් ඒ වගේම තමයි අපි හිතමු උඩ පන්දුවක් එනවා පොළොවට සමාන්තරව ඉතාමත්ම බිමින්. ඒ වෙලාවේදී පන්දු රකින්න හැටියට ඔහු ඉන්න ඕන ඒ හා සමානව. මොකද ඔබ පල්ලෙහා ඉන්න ඔබට හරි ලේසි පල්ලෙහාන් එන පන්දුවක් රකින්න. දැන් එතනදී අපි හිටගෙන හිටියොත් බොහෝ වෙලාවට අපි කියනවා ගොඩක් ක්‍රීඩකයෝ ඉන්නවා කොන්ද කෙලින් තියාගෙන. නමුත් මේ යාර 15 ඉන්න ක්‍රීඩකයන් හැම වෙලාවෙම ඉන්නට ඕනේ දනිස් දෙක ටිකක් නැමිලා උඩ පන්දුවක් එන එහෙම නැත්නම් අපි කියනවා හැම සයිඩ්වේස් උඩ පහළ හැම පැත්තටම හැරෙන්නට පුළුවන් විදියට. යම්කිසි කෝණයක් තියනවද ඔය ඉන්න ඕනේ හැඩේ සම්බන්ධයෙන්? සාමාන්‍යයෙන් අපි හිතුවොත් දැන් ෂෝට් ෆයින් ලෙග් කියලා ගත්තොත් සමහරවිට ඕවර් 50 තරඟයකදී එතන ක්‍රීඩකයෙක් රඳවලා දැකලා ඇති සමහරවිට. ඉතින් ඔහු අනිවාර්යෙන්ම දැනගන්නවා ඔහුට පන්දුවක් එන්නේ සාමාන්‍යයෙන් ස්වීප් පහරක් වගේ එල්ල කරොත්. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙක්ට පුළුවන් අපි කියනවා 45 යාර අංශක 45 තමයි ඔහු ඉන්නේ. නමුත් අනිත් ක්‍රීඩකයන්ට එහෙම අවස්ථාවක් නැහැ. සමහරවිට අද කවර් පොයින්ට් එකේ ඉන්න ක්‍රීඩකයා ඉන්නවා යාර 15. එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා ඉන්නවා උඩ පන්දුවක් රකින්න යාර 15. ෂෝට් මිඩ් විකට් ක්‍රීඩකයා ඉන්නවා. ඉතින් ඒ වගේ ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ට තමයි මේ යාර 15 රඳවන්නේ. ඉතින් හැම වෙලාවම පිතිකරුවටත් පේනවා මෙන්න මේ ක්‍රීඩකයන් ඉන්නේ මෙන්න මේ ස්ථානවල. පන්දු රකින්නට තමයි මේ වාසිය තියෙන්නේ. මොකද ඔහු සූදානමින්ම ඉන්නට අවශ්‍යයි. වෙලාවක් නැහැ පන්දුව පස්සෙන් දුවන්න. උඩ පන්දුවක් එනකොට ඒ පන්දුව රැක ගන්න තියෙන කාලය අඩුම නිසා ඔහු සූදානමින්ම සිටිය යුතුයි. අනිවාර්යෙන්ම. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඔබත් දක්ෂ ක්‍රීඩකයෙක් වෙන්න වෙරදරන කෙනෙක් නම්, දක්ෂ ක්‍රීඩකයෙක් වෙන්න හීනමවන කෙනෙක් නම් අනිවාර්යෙන්ම තුන් ඉරියව්වෙම දක්ෂතාව දක්වන්න නම් පන්දු රැකීමත් අනිවාර්යෙන්ම වැදගත් කියලා මතක තියාගන්න.